මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද ඔයාලා ගාව තියෙන මෙන්න මේ විදිහේ image එකක් මෙන්න මේ විදිහට ගොඩක්ම රියලිස්ටික් විදිහට රීලයිට් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් අදත් වැඩි කල නැතු වීඩියෝ එකට යමු මේ ටෙක් ඇප්ස්. හරි ඉතින් මම පල්ලා description එකේ දාලා තියෙන link එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ clickdrop කියන website එකට එන්න. ඉතින් මේ website එකට ආවට පස්සේ ඔයා මේ විදිහට පල්ලාට scroll කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ tools කියන එක යටතේ මෙන්න මේ විදිහට relight කියන option එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක උඩ එක සැරයක් click කරන්න. ඉතින් මේ විදිහට තවත් interface එකක් open වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට relight කරන එක කරගන්න පුළුවන්. ඉතින් මෙතනට ඔයා relight කරගන්න image එකක් add කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන පල්ලා දීලා තියෙන sample image use කරන්න. ඉතින් මම මෙතන මේ විදිහට image එකක් add කරගන්නම්. හරි ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ image එක add වෙන්නේ. ඉතින් ඔයාලට මෙතන තියෙන මේ background එක ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ මෙන්න මේ transparent කියන tick එක on කරලා ඔයාගේ background එක transparent කරගන්න. ඒ වගේම මෙතන මේ receive light කියන එක click කරාට පස්සේ මේ background එකේ තියෙන light එක අයින් වෙනවා. ඉතින් ඒ වගේම මෙතන original කියන tick එක අයින් කරලා පස්සේ ඔයාගේ original background එක remove වෙලා ඔයා මෙතනින් add කරගන්න lights ඔයාගේ background එකටත් add වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ light 1 කියන එකට යන්න. ඉතින් මෙතන light 1, light 2, light 3 කියලා lights තුනක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේකේ colors මුලින්ම වෙනස් කරගන්න ඕන. ඉතින් ඒකට පුළුවන් මේ විදිහට ඔයා කැමති light එකක් උඩ select කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන මෙන්න මේ color box එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් කැමති color එකක් මෙතනට add කරගන්න. ඉතින් මේ විදිහට color එකක් මම add කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා adjustment ටිකක්. ඉතින් ඔයාලට ඒවත් use කරලා බලන්න පුළුවන්. ඉතින් මම මෙතන පොඩ්ඩක් මේ විදිහට මේ add කරගත්ත color එක පොඩ්ඩක් adjust කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් අනිත් lights ඔයාලට ඕන විදිහට edit කරගන්න. හරි ඉතින් මේ විදිහට ඔයාලට කැමති විදිහට වගේ light එක ඔයාලට හදා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතන තියෙන lights මදි නම් ඔයාලට පුළුවන් මෙතන මේ new light කියන option එක click කරලා තවත් light එකක් add කරගන්න. ඒ වගේම ඔයාලා add කරගත්ත light එකක් ඔයාලට delete කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන මෙන්න මේ තියෙන delete button එක click කරන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයා add කරගත්ත lights කොහොමද වැටලා තියෙන්නේ කියලා බලන්න මෙන්න මේ eye icon එක click කරලා. ඉතින් ඒකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයා add කරගත්ත lights ටික. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන bulb එකේ icon එක click කරලා ඔයා add කරගත්ත default image එක සහ දැන් ඔයා relight කරගත්ත image එක කොහොමද කියලා බලන්න. හරි ඉතින් මේ විදිහට ඔයා ඔක්කොම හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන download button එක click කරලා මේක download කරගන්න. ඉතින් මම ඔයාලට කලින් කියපු විදිහට ඔයාලට මේකේ background එක ඕන නැත්නම් අර පුළුවන් මෙතන background කියලා තැන ගිහිල්ලා transparent කියන tick එක හදාගන්න. ඉතින් එහෙම නැත්නම් ඔයාලට background එකත් එක්ක මේක download කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන transparent කියන එකේ tick එක අයින් කරලා මෙතන download button එක click කරලා මේක මෙන්න මේ විදිහට download කරගන්න. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝ එක වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පල්ලෙන් comment කරගෙන යන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු මේ tech apps